See you then after that. Super, sounds bad. Good afternoon. මම හිතන්නේ ඔබෙන් පටන් ගන්න කියන එක තමයි පළවෙනි ප්‍රශ්නය. අද දින රාජ්‍ය සේවාවේ රාජකාරිමේ වශයෙන් ඔබ අමතන මම හිතන්නේ අවසාන අවස්ථාවෙන් තියෙනවා. ඒ වගේම රිජ්ජු ආරය ළමාරු වලේ අධ්‍යක්ෂක වශයෙන් රාජකාරිමේ වශයෙන් විශේෂයෙන් ඔබට වදන් කීපයක් කියන අවස්ථාවෙන් තියෙනවා. अवसर आदरणीय विशेषज्ञ वैद्य अब नियोज्य अध्यक्ष मगे मित्र अब कर्मनाखंड विशेषज्ञ सीधा आयतने अध्यक्ष मगे डायरेक्टर मेतन मे अवस्था नोटिया मगे हित मित्र सौभसेवा अध्यक्ष जनरल वैद्य पारित महिपाल मेतुमा अतिरेक लेखम वैद्य अमल हर्षा महात्म मे अवस्था अपे रोहल कमिटी सभापति रवींद्र मीगुड़ महात्म एम कमिटी सीरूम महात्मी यदि पालिका तुम्हें पैरामेडिक्स ओसी महात्मेश कार्य मंडले अनेकूम कार्यमंडल वल महात्मा मंगिताने अभी अरक्यू वगे माँ विश्रामे राजसेवा वेन्तरा वैद्यवरे पटेन अरक्यू वगे माँ सामलाट हिट दिन विन आकार सेवावर्णन निरतेन पूर्व एक सेवता मेवनी विश्राम या मे अवस्थाव मंगिता मम हिसेट कदा पौता नम अद दिन मश्राम दवसे मम अंतिम कथा गंड मम हिता मम इसलाम मम मम पास कुरुनागल मरी विद्यालय यह अवस्था यदि मगे वायस मंगिता हाउदू नमे अट्ठी मम निवासी का कार्य अतुलवेला मंगिता अभी ये कार्य बहुम गिरीदी सिल्लंकर्मी निन्न कार्य अध्यापन अज्ञान अभी सामान्य कल्पना करनाट अपे दिमापियो बुढ़ा देवा बला होती बट मत का अपे पिया सामान्य साथी देखकर वाकी वाला बारं लेने अवस्था वाले लोग थी किया ने मुकाद्दे तमाम आपको कारण ही मुकाद्दे किया ला बोलियों थी आगे लेके एक भी तरह मर्डर मार गए ये वाले से ना इस तरह मर्डर मार गए अभी अभी मंगेतान ने अध्यापन या क्लबन लोने के लापे कल्पना करने वो लेवल बागे एक बेनो विश्वविद्यालय वैद्य पीठ सुंदर जीवित मंगिता जीवित अभी मम गणकी एक हेतु यम किसी को तमंगी जीवित मनोहर दयान यम किसी गमन के साथ मे अवस्था नोयक नोय बाहर अध्यापने वगे मरला
विद्यालय शिष्य नायक शिष्य निवासिका कार्य शिष्य नायक पशे मटे पांडर इवगेम यंग्स जीवित रेखत्वेन पलमिनी अवस्थावक मगे पिया हमलिसेम अवादान श्वासन दूंग එතකොට මම හිතනවා ඒ ඒ ගැම්ම මම හිතන්නේ මගේ ජීවිතයේ පසු කාලෙක මා සාර්ථක පුද්ගලයෙක් බවට පත් කරන්නට ඉවහල් වුණා කියලා. එතකොට පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය විද්‍යාලයෙන් අයින් වෙලා අපි මම හිතන්නේ මම ඉන්ටර්න්ෂිප් කරනකොට ඒ වයසේ ඇතුළත මම ඉන්ටර්න්ෂිප් කරේ कैंडी टीचिंग हॉस्पिटल इलाट मगे पलमिनी अपॉइंटमेंट मम बेस हॉस्पिटल चील नाउ इट इस डिस्ट्रिक्ट जनरल हॉस्पिटल मगे आदरणीय बिरीद मुड़कों वैद्य अनुमा पतिश्री महात्मीय इतनी दल अभी मत मत ये अवस्था मट අපිට අපි දෙදෙනාටම ට්‍රාන්ස්ෆර්ස් යන්න උනා මගේ අවුරුදු 5ක් විතර ඉඳලා. නමුත් ප්‍රදේශයේ අය ගියේ බලවත් ඉල්ලීම නිසා මට තව අවුරුදු දෙකක් ඉන්න උනා. මොන හේතුවක් නිසා හරි. ඒ කාලේ සේවාව ගැන කියනවා නම් වෛද්‍යවරු වාරි රෝගියන්සේ මමත් තව දීප දෙන්නෙක් වගේ හිටියේ. कोरियन वैद्यवर तम भूमि कोरियन वैद्यवर इलाट लियापति वैद्यवर मे वगे खाले आगे समारे मे सरमारी संप्त मिनोड रोहले प्रदेश महाजनता राज्यकारी अपे अमात्यांसे पेमिनिच समार परिपालक वैद्यवरु योजना करा why don't you do some administration for us එතකොට මම හිතන්නේ මට හොඳ private practice එකක් එමත් තිබුණා මගේ ගම්පලාත මම ඉතින් ඒ හැම අවස්ථාවකදීම මග ඇරලා තවත් යම් කිසි කාලයක් ඉති අවුරුදු පහක් වෙන මේ පහ ඉවරනකොට නැවත වරක් යෝජනාවක් ආවා අපේ හිටපු සෞඛ්‍ය ලේකම්තුමා अतिरेक සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ වශයෙන් මට පත්වීමක් ලැබුණා. නමුත් තාමත් මම තීරණයක් කරලා නැහැ පරිපාලනය කරනවද නැද්ද කියලා. ඊට පස්සේ තීරණයක් ගන්න අවශ්‍ය වුණා. මොකද ඒ වෙලාවල් වල දැන් වගේ මේ MSC ඇඩ්මිනිස්ට්‍රේෂන්, MD ඇඩ්මිනිස්ට්‍රේෂන් එහෙම එකක් තිබෙන්නේ නැහැ. යම්කිසි වෛද්‍යවරයෙක් ආයතනයක් කරන විදිහ දැකලා ඒ අයව හෑන්ඩ් පික් කරගෙන ඒ අයට අධ්‍යාපනයක් දෙන ක්‍රමයක් තිබේ. ඒ අනුව මට ඒ අවස්ථාවේදී පරිපාලන ශ්‍රේණියට යන්න ආරම්භ තිබුණත් මම ඒ කියන්නේ
मगर तेरे मुख पे लाव टे इतने दिन नोएक नोएक देवल सीमा बंदर पैर में नहीं सा ये कैसे हुए था मगे इतने मित्र उपाली इंडस्ट्री मात में हमें आवश्यकता है जिसे करना इतने मगे बालवत इली मनी सा मटे गोह महारे इस्लाम गंपा मत गंपा महारोहाले वैद्य अधिकारी जैसे मटर पत्ती मत लगूना देता है नमक एवं न बोला माँ सेलुम सुनसुकाम लाभला और तो हताटक निकांग माँ हितिया मगर तीरने का न बैठूँगा मगे आवश्यक नावेन निसा इलंगटे बसनाई के पलाते अध्यक्ष का वाचन हूँ नेवतवारक अमात्यान से साउथ के अमात्यान से डायरेक्ट ये नोट इडवा से मटर पात्री मत लगूना नमूद मम कल्पना करा अमात्यान से कोटुवेला इन्हें को मटर निदा से मगे देख मगे सितुविल लेकिन प्रोविजन गन बेरीवी के ना मम्मी अमात्यान से विवेचने करने में नमू एक ऐसा मम नवतवारा गंभा साउथ से अध्यक्ष वर्जिन नवतवारा किया इस तरह अभी परिपालित औरा का नेका हेतु आ समय पुरी वासी आती पड़ा दैट इसे नॉन ट्रांसफरेबल अपॉइंटमेंट सामान्य ट्रांसफर करने परिपाल नहीं करने वही जो परिपाल है एक तरह के वेला इन्हें बोलो ताऊ की बड़ा बड़ा आगे ना ओरे ना इस तरह आटे इमने तंग इधे उड़ीन थी ना तानतुर कटे इलीमक करने को ये तो बटा एक ऐसे वेता अंतिम काले आरबीडी एट ट्रांसेस आवा ये तो बटा इल्लन ना तूना मम इल्लपो प्रथम स्थान है लेडीज ये नमारो कर मटे लगूना नमुस मम आवे सहन प्रमाण देना ये कहते हैं ना इल्लन कटा अपि सामान्य राजकारी करने बटा उगाक के लाव बटा अमात्यान सेन यम यम उपदेश लगने का अपि उगाक के लाव ही विशेष इन में पलात सभा में मैंने तंग अभी फील्ड के में इन्हें बोलते हैं मुख्य खिलाड़ी में आये तरह का तो इन्हें पूर्ण जिले को आगे ने में लोगों एक्सपोज़र कर दिया नो एक मार्टांग में देश पालन जो सह अनेकों विविध पूर्ण जिलों का ताजा लगा समारोह के लावट देश पालन जो नो एक बाल पैम का दंभा दिश ජනාධිපති තුමන්ලා අගමැති තුමන්ලා විවිධ අමාත්‍යවරු මේත් එක්ක ගනුදෙනු කරන්නට වෙනවා. නමුත් මට ඇත්ත වශයෙන්ම කියනවා නම් ඒ කිසිම කෙනෙකුගෙන් ගැටලුවක් වුණේ නැහැ. මොකද යම් වැරදි යෝජනාවක් කරා ඔවුන්ට යම් කිසි නිවැරදි අවබෝධයක් ලබා දෙන්නට මට මොන ක්‍රමකින් හරි හැකි වුණා. ඒක නිසා මා ඒ කිසිම දෙයකට පැටලෙන්න මට අවශ්‍යතාවයක් වුණේ නැහැ. විශේෂයෙන්ම අපි කරපු විශේෂ ව්‍යාපෘති මේ අවස්ථාවේ ඉතාමත්ම ආදරයෙන් සිහිපත් කරනවා ඒ සියලු දෙනාටම සහයෝගය ලබා දුන්න සෑම කෙනෙකුටම විශේෂයෙන්ම අර කියපු මූලික ප්‍රතිකාර ඒකක සංකල්පය අපි වසර 2000 තමයි ගම්පහ දිස්ත්‍රික්කයෙන් පටන් ගත්තේ ඒ සඳහා අපිට හිටපු කණ්ඩායමේ වෛද්‍ය විශේෂඥ දනපාල රොඩ්‍රිගෝ මැතිතුමා ලොස් ඇන්ජලීස් එතුමා දැන් රිටයර් වෙච්ච හීත කන්සල්ටන් ඇනස්තීසියොලොජිස් ගොඩාක් उपकार कराए इस बार स्ट्रक्चर फैसिलिटीज वो ये वाके उपकार की मेसी अल्लाह समर मुकदे अभी अभी अंत से दिया देखकर पास से अभी तो आते को पड़ोस नींद में मैं वेदस कर युद्ध में एक अन्य ओपीडी का कटा रोगी क्या भी ला इन्हीं ना ये एडमिट कराट पास से दो हाल पीरेनवा रोगी नहीं है रोगी बालने ना के पीरेना एक क्रियात्मक क्रीम सदा ये वक्त ही तो कुछ सेम उसका स्नेहजा दारी एक मर कि वह राइट मेरे को पायलट प्रोजेक्ट का पर्चिंग करना बालन अभी प्रतिपल देखता नमूद कुछर बोलने के लिए दिखूना कुछर उपकार ने दिखूना मंगलता ने मिनिस्ट्रो विनाश करने का इच्छा लीज बड़ा क्यों नमूद उगा के लावट है तथा महाकर्पुहा� मतलब ऐसे समाहर अपने डिस्ट्रिक्ट कमिटीज की नो ये देशपाल ने बलदारी के समग्र नोएक्नोएक कंपनी अध्यक्ष का तुम्हारा आहवान किए नहीं क्योंकि इलिये सेने का इलिये अम्मल इन्नो मिच्छर प्रमाण है आधार ने ताऊ बिल्डिंग का खाना ले उजाना करने एक ये बोलो ताकि न बिल्डिंग ये बोलो ताकि न प्रश्न के �
වඩා ඔබෙන් ගිය පුරුෂයන වශයෙන් මේ සඳහා මොන විදිහේ ක්‍රමවේදයක්ද පාවිච්චි කරන්න ඕනේ කියන එක අපි සිතා බැලිය යුතුයි. ඒක නිසා අපි appointment systems පටන් ගත්තා. එක එක ගඩොලක්වත් එක සිමෙන්ති කැල්ලක්වත් තියන්නේ නැතුව meeting හදන්නේ නැතුව අපේ ක්‍රමවේද අපි පාවිච්චි කරලා time slot දීලා එහෙම ඒ ක්‍රම පාවිච්චි කරා. ඊළඟට සායන වලට පැමිණෙන රෝගීන්ට වෙනම appointment system පටන් ගත්තා. ගම්පාදිස්ත්‍රික්කයේ අදලත් ක්‍රියාත්මකයි. සායනයේට එනකොට සතියේකට බදාදාරි බ්‍රාහස්පතින්දාරි සතියේකට සැරයක් හරි එහෙම එන්න ගියපුවාම උගක් වෙලාවට අපේ ආදරණීය ජේෂ්ඨ පුරවැසියන් ඊට ඉස්සරින් දවසේ කාඩ්බෝඩ් කැලලක් උඩ තමයි රෝහලේ නිදාගන්නේ. සමහර වෙලාවට පාරපොස් කරන්න ගිහිල්ලා වයසක ගත අම්මලා තාත්තලා මරණ අවස්ථාවලු තිබුණා. ඒකෝර මේව බලාගෙන අපිට ඉන්න බෑ. අපි යම්සේ දෙයක් ක්‍රියාත්මක කරන්න. එහෙමනම් අපේ මේ DFM පුරවෙච්ච අපේ වෛද්‍යවරු පාවිච්චි කරලා අපි වෙනම ෆැමිලි මෙඩිකල් ක්ලිනික් කියන සංකල්පයක් දැම්මා. අද ටෙලිෆෝන් කෝල් එකක් දීලා අපොයින්ට්මන්ට් එකක් අරගෙන ඒ සායන වලින් ට්‍රීට්මන්ට් ගන්න පුළුවන්. මොකද උගක් වෙලාවට අපි ගිහිලා බලපුවාම එළිය වාඩි වෙලා ඉන්න තෝරන දෙයක්. මොකද ඒ අය වැඩ කරන්නේ අපොයින්ට්මන්ට් සිස්ටම්ස් වල හැටියට. එතකොට දැන් මේ විදිහේ ඒ වගේම තවත් අපි කරපු දෙයක් තමයි අර ඒපෙක් සිස්ටම් කියන එකක් මම මතකයි අපේ වෛද්‍ය දල්පදාත් මහත්මයා DDG ප්ලෑනින් ඉන්නකොට ඉන්ට්‍රොඩියුස් කරපු එකක්. ප්‍රධාන රෝහලක් සමග අනිකුත් වටේ තියෙන කුංජ රෝහල් සම්බන්ධ කරලා ඒ රෝහල් වල රිපකරන සිස්ටම් එකක්. සම්පාදිශිකේ කුංජ රෝහල් වල MOS ලා පත් කරලා පස්සේ GM එකට කතා කරලා අපි MOS ලා ගත්තා. RM වල තමයි ඒක බලාගෙන ඉන්නේ. ඒ ඒ සියලුම රෝහල් වල කුංජ කුංජ හරි ප්‍රතිකාරයකක ඇති කරන්න පුළුවන් වුණා. එතකොට ඒ වෛද්‍යවරුන්ට අවශ්‍ය කරන මූලික දේවල් ECG ඊළඟට nebulizers ඒ විදිහට ඇඳන් දෙක තුනක් වගේ. නමුත් ඒක ගම්පාදිශයේ ප්‍රධාන රෝහල් වලට අනුපත කරලා යම්කිසි සේවාවක් එහෙම නැත්නම් ට්‍රාන්ස්ෆර් එකක් ඕන වෙනකොට ඒ රෝහල් වලට ගිහිල්ලා ඒ රෝගියා ගේන ක්‍රමයක් ඇති කරගන්න. දැන් අපි මෙනියුනීටර් රිට්‍රීවර් සිස්ටම් එක අපි ඊයේ පෙරේදා ඉන්ට්‍රොඩියුස් කරේ. දැට් ඔසෝ කයින්ඩ් ඔෆ් ඇඩල්ට් පේෂන්ට් රිට්‍රීවර් සිස්ටම්. I don't know if it's been practiced anywhere in the world, but anyway, we introduced that some time ago. හැබැයි දැන් අද වෙනකොට මේ වඩුවෙඩි වශයෙන් වෙනවා ඇති. මම මේ කියන්නේ යන්නේ අපි යම් කිසි දෙයක් දැකපුවාම ඕක කොහොම ගියාවේ මාසේ අන්තිමට අපිට පඩියක් හම් වෙනවනේ. ඒක අරගෙන නිකන් ඉන්න බැරි ලෙඩක් අපිට තිබුණා. ඒක නිසා මේ දකින්න ප්‍රශ්නෙට යම් කිසි පිළිතුරක් තියෙනවා. ඒ පිළිතුර ක්‍රියාත්මක කරලා අපිට පුළුවන්කමක් තියෙන්න ඕනේ අපේ රටේ අනිකුත් ප්‍රදේශවලට මේව එක්ස්ටෙන්ඩ් කරලා යම් කිසි සේවාවක් ලබා දෙන පැත්තට ඇති කරගන්න. ඔබ මම හිතන්නේ දීර්ඝ කතාවක් කරන්නට අවස්ථාවක් නෙමෙයි. ඒ කෙසේ වෙතත් දැන් ගම්පහ ඒ විදිහට මම ඇප්ලිකේෂන් දාලා මට ලේඩි විද්‍යාවේ ළමාරෝහල ලැබුණ අවස්ථාවේදී මම කල්පනා කරා මොකද ඒ එතරම් ප්‍රශ්නේ වුණේ අද වෙනකොට මම හිතපු තනතුරේ කෙනෙක්වත් වෙලා නැහැ. ඒක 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 කෙනෙකුට දොස් කියනව නෙමෙයි. ඒක තමයි ස්වභාවය. මොකද ඒ ඒ සීනියොරිටි ඒ විදිහට එනකොට ඒව රිප්ලේස් කරන්න කවුරුත් නැහැ. එතකොට දැන් මම කොහොම හෝ ඉන්නකොට කාලය යාවේ යැවෙමින් මට යම් කිසි දවසක අපේ මගේ හිතවත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්තුමා මට කතා කරන හැන්දෑවේ රෑ 8:00 කතා කරලා කියනවා මේ පත්මේ ඔයා කරන්න වැඩද කියලා. මෙච්චර මේ ලොකු රෝහලකට ඔය ඇප්ලිකේෂන් දාලා ඔයාට මේක හම්බ වෙලා ඔයා සද්ද නැතුව ඔහාට වෙලා ඉන්න. එහෙම කරන්න එපා. බුදුම මේ මේ හැකියකමනේ මේ වැඩේ බාර ගන්න නැත්නම් ගැටලුවක් වෙනවා. නැත්නම් ඒක ලොකු අසාධාරණයක් වෙනවා. මොකද අපේ ඇඩ්මිනිස්ට්‍රේටර්ස් ලගේ මේ පොලිසීස් වලට මේක පටහැනි දෙයක් කියලා. මං හිතන්නේ මම එතකොට LRH එකට එන්න ඉස්සරින් මම කීප වතාවක් ඇතරම ආවයි LRH එකට. විශ්වාලාගෙන මේ සාමාන්‍ය බුද්ධලෙක් වගේවරු දැනගෙන ඉතියේ නැහැ. හැබැයි මම හැමතැනම ඇවිද්දා. ඒ සමහර අවස්ථාවලදී මගේ ආදරණීය බිරිඳ වෛද්‍ය අනුම පන්සිරි මහත්මියත් සම්බන්ධයි. එතකොට මම කල්පනා කරා මම සාමාන්‍ය සමහර අයත් එක්ක කතා කරා. මම අවලා කියලා කිව්වේ නැහැ. මම එදා තීරණයක් ගත්තා. අනිවාර්යයෙන්ම දවස් 3ක් ඇතුළත මම ලේඩරි කියලා අමාරුවට එනවා කියලා. මම තීරණ ගත්තා මට යම් කිසි දෙයක් කරන්නට මේ රෝහල් තුල තියෙනවා කියන එක.
ඒක නිසා අර කිව්ව වගේ මාසෙ ගණන් හැමදාමත් එන්නේ නැති ඇයි කිය අධ්‍යක්ෂක රැස්වීමේදී කතා කර කර හිටපු මම අර විදියට පැමුණා. එතකොට මට දුන්න හොඳ රවුසින් වෙල්කම් එකක්. right? මම ඇත්තටම මේ වගේ දෙයක් බලාපොරොත්තු වුණා. ඒවත් මත් දේවල් බලාපොරොත්තු වුණා. අභියෝග ගන්න එකත් හරිම තෘප්තියක් එක වෙලාවක. එතකොට මම මම ඩියුටි රිපෝට් කරන්න යනකොට හෙඩ් ඔෆිස් එකට ඩොක්ටර් මහීපාලත් පුදුම වුණා මම මෙතන ඩියුටි රිපෝට් කරන්න එනවා එනවා කියලා. එතකොට එතුමා කිව්වා මම පස්සේ ඔබ ඔබ මේ ඔබ සීනියර් ඇඩ්මිනිස්ට්‍රේටර් කෙනෙක් ඔබතුමා නිකම්ම යවන්න බෑ බට් මම හිතනවා සමහර වෙලාවට කුංචි කුංචි ප්‍රශ්න ටිකක් ඇති වෙයි කියලා. මම කියන්නේ නෑ සර් you wait I know how to tackle those things කිව්වා. එනිවේ මේ කම්පැනි එකේ කිය. එතකොට ඒවා මම අත වශයෙන්ම ඒවා බොහොම සමච්චලයට ගන්නවා මිසක් මම හිතන්නේ ඒවා ක්‍රිප්ටෝ කරත් මම ගණන් ගන්නේ නැහැ ගණන්. ඒක මොකද අර කිව්ව වගේ මම ගැන මම කියනවා නෙමෙයි අපේ ට්‍රේඩ් යුනියන්ස් එක්ක දඩම්බර මිනිසුත් එක්ක මේක හැලහැප්පිලි අපේ ජීවිත කාලෙම මේ පරිපාලනයේ තිබුණා. පාසල යන කාලේ ශිෂ්‍ය නායකයෙක් වශයෙන් ඒ අපිට අපි අපි හෑන්ඩල් කරන්නේ ඒ වගේ දඩම්බර මිනිස්සු. එතකොට ඒ ඒ ඒ පන්නරේ අත වශයෙන්ම හරිම වැදගත්. අපේ දරුවන්ට උනත් යමක් මේ අධ්‍යාපනයේ විතරක් නෙමෙයි මේ වටේ පිටේ අනිත් දේවල් ගැන අධ්‍යාපනයක් ලැබෙන එක මොකද මොකක් වෙලාවට හොඳයි. නැත්නම් ඒ නමේ නැතුණාම ඒ තුන නැතුණාම නොඑක් මේ දේවල් කරගෙන ජීවිත හානියකට යන දරුවෝ තමයි අද මොකක් වෙලාවට ඉන්නේ. එහෙම දෙයක් මම දැන් ජීතුමානේ වුණා අපේ ආදරණීය වෛද්‍යවරුගේ එකම එක ළමයා. මොකද මේ මේ මේක තමයි ප්‍රශ්නේ. අද මේ සංකීර්ණ ලෝකේ මම හිතන්නේ අපි විශේෂයෙන්ම වෛද්‍යවරු විශේෂඥ වෛද්‍යවරු වෙන්න පුළුවන්. මම ළඟට ඇවිල්ලා කියලා තියෙනවා අපි දෙන්නම විශේෂඥ වෛද්‍යවරු අපේ දරුවන් මෙන්න මෙහෙමයි සර් මෙන්න මේ විදිහට කියලා. මොකද අපේ අවිවේකීකම නිසා අපිට අපේ දරුවෝ රැක බලා ගන්නට අවස්ථාව සමහර වෙලාවට ගිලිනවා. සමහර වෙලාවට අපිට පශ්චාත්තාප වෙන්න වෙනවා. නමුත් මගේ දරුවන්ගෙන් මට අත් වශයෙන් මර කියනවා වගේම කරදරයක් වුණේ නැහැ. ඔවුන්ගේ වැඩ බලා ගත්තා. නමුත් හැම අවස්ථාවකදීම අඩු ගානේ දවසේ පැය භාගයක් පැයක් හරි එහෙම නැත්නම් එක වේලක් හරි කෑම කනකොට අම්මා තාත්තා දරුවන් එක්ක ඒ ආහාර ගන්න එක නම් ඉතාමත් වැදගත්. ඒක මම හිතන්නේ අපි අදත් කරනවා. ඒක ඉතාමත් වැදගත්. මොකද අපි වාහන වෙන් කරලා ඩ්‍රයිවර්ස්ලා දාලා ටියුෂන් ගෙනියනවා මේ ඔක්කොම කරනවා. නමුත් අපි දන්නේ නැහැ ටියුෂන් මාස්ටර් මොනවද කරන්නේ ඩ්‍රයිවර් මොනවද කරන්නේ මේ ආදී වශයෙන්. මේ සෑම දෙයක්ම තමගේ දරුවන් එක්ක යාළු මිත්‍රයෝ වගේ කතා කරන එක ඉතාමත් වැදගත් වෙනවා. මොකද අපේ ජීවිත දෙකක් නැහැ. ජීවිත දෙකක් නැහැ කිව්වේ ප්‍රයිවට් ලයිෆ් එකෙන් පබ්ලික් ලයිෆ් එකට දෙකක් නැහැ. ප්‍රයිවට් ලයිෆ් එකේ ප්‍රශ්න තියෙන මනුස්සයා තමයි පබ්ලික් ලයිෆ් එකටත් ඒ ප්‍රශ්න ගෙනල්ලා අවුල් කරන්නේ. ඒක නිසා අපේ සියල්ලක්ම අපේ දූ දරුවන් අපේ අවුසැමි ඒ කියන්නේ හස්බන්ඩ් වයිෆ් මේ රිලේෂන්ෂිප් මේවා කිසිම අඩුපාඩුවක් වෙන්න බෑ. එහෙම වුණ වෙලාවට අපි කරන සේවාවෙන් අපිට තෘප්තියක් ලබන්න බෑ. අපි එක කාලයක් කිව්වා ප්‍රශ්න ටික ගේට් වලට කියලා ඉන්න රෝහලට එනකොට ආයතන දෙන්නකොට කියලා. නමුත් එහෙම කරන්න අමාරුයි. අපි ඇවිල්ලා මේ මනස වෙනම තියන්න ඒ තියලා ඉන්න හැම වෙන්නේ නැහැ. ඒක නිසා අපි ගත කරන ජීවිතේ අපි දවස ඉවර වෙලා අපිට තෘප්තියක් ලබන්න පුළුවන් කියන එක ගැන අපි කල්පනා කර බැලිය යුතු හැම අවස්ථාවකදී. එහෙම නැතුව ගෙදර ගිහිල්ලා අද දවසේ මොනවද කරේ අද මම ආපෝ වෙරලා බලනකොට මගේ දවස අද මම ළඟට ආපු මිනිස්සු කීප දෙනෙකුට මම කී දෙනෙකුට මම සෝදසීනියව කතා කරාද කී දෙනෙකුට හිත අමනාප කරාද මම කියන එක ඉතාම වැදගත් වෙනවා. එතකොට මට සතුටු වෙන්න පුළුවන් at the end of the day මම මේ පුද්ගලයාට ධනාත්මක විදියට පොසිටිව් විදියට යම් දෙයක් කරා නම් පමණයි. රෝගියෙක් වේවා වෙනත් පුද්ගලෙක් වේවා සමහර වෙලාවට අපිට තියෙන අභියෝගාත්මක දේවල් තමයි උගක් වෙලාවට රෝගියාට කරන්න තියෙන හැම දෙයක්ම කරනවා. හැබැයි රෝගියත් එක්ක සංනිවේදනයක් නැහැ. කතා කරන්නේ නැහැ. හැම දෙයක්ම කරලා. හැබැයි හැම දෙයක්ම නොකරත් මගේදී සෝදසීනිය
ඉබ මොන දිහා බලලා කතා කරනවා කියන්නේ මං හිතන්නේ ඔව් සියලුම දේ මං හිතන්නේ ඔව් අරටත් වඩා සතුටු වෙයි අපි කරන සර්ජරි එක මොකද්ද අපි කරන ඉන්ටර්වෙන්ෂන් එක මොකද්ද මේව තමයි අද අපේ සෞඛ්‍ය සේවාවේ තියෙන ප්‍රශ්න ගැටලු ඒක නිසා අපි මේ අභියෝග ජය ගන්න නම් අපි මොකද සංනිවේදනය සංනිවේදකව විය යුතුමයි එහෙම නැතුව අපිට සතුට වෙන්නත් බෑ අද මගේ ජීවිතේ ඉතාමත්ම සතුටුදායක අවස්ථාවක් මොකද සාමාන්‍යයෙන් අපේ ජීවිත ගත්තාම අපි හොඳටම සතුට වෙන අවස්ථාවක් තියෙනවා සමහර වෙලාවට දැන් අපි ඉපදුන දවසේ අපේ දෙමව්පියෝ සතුට වෙන්නේ නැතිනේ ඉස්සල්ලාම අපි පාසල් යනවා ඊළඟට අපිට තේරෙන අවධියක සමහර වෙලාවට විභාගයක ප්‍රතිඵලයේ මොකටද ආවම අපි සතුට වෙනවා අපි සමහර වෙලාවට අපේ කසාද බඳින දවසේ අපි සතුට වෙනවා ඒක අපේ ජීවිතේ එක මයිල්ස්ටෝන් එකක් අපේ පළවෙනි දරුවා හම්බ වෙනකොට අපි සතුට වෙනවා අපිට රස්සාව හම්බ වෙනකොට අපි පෝස්ට් ග්‍රැජුවේට් එකක් පාස් වෙනකොට අපි සතුට වෙනවා ඒ විදිහට මේක කල්න ගඟක් වගේ එතකොට මේ අවස්ථාවට දැන් මම පැමිණලා ඉන්නවා මම විශ්‍රාම දිවිය යන්නේ ඉතින් මම අර කිව්ව වගේ ඉසේ කේස් ගන්න මම කතා කරන්න තියෙනවා මේ හැම කෙනෙකුටම කියන්නේ අහගෙන ඉන්න අයට ඔබට සතුරු වෙන්න නම් ඔබ අද එදිනෙදා කරන්නේ රාජකාරි හරියටම කරා නම් දවස දවස සතුරු වුණා නම් අද දවසත් ඔබට සතුරු වෙන්න පුළුවන් අර කිව්ව වගේ මම ලේකම්ගේ ළමානුවාට ආපු දවසේ මගේ යම් ඉලක්කයක් තිබුණා ඒ ඉලක්ක 100%ක් බැරි වුණත් 90%ක් විතර සපුරා ගන්නට මට හැකියාව තිබුණා කෙනෙකුට අවලාද කියනවා නැත්නම් දොස් කියනෝ නෙමෙයි මා රාජකාරී කරපු රෝහල් එක බලනකොට මම මෙතෙන් ආපුවාම විශේෂයෙන්ම කනිෂ්ඨකාරී මණ්ඩලයේ ලොකු අඩුපාඩු තිබුණා ඔවුන් උගක් අය යුනිෆෝම්ස් වලින් නෙමෙයි හිටියේ ඇත්ත වශයෙන්ම මහ කම්පා වෙන්න අවස්ථාවක් මම හිතනවා අද වෙනකොට ඔවුන් ඉතාමත් නිහතමානීව ඔවුන්ට අවශ්‍ය මගේ දේ 100ක් පස්සේ විසඳලා මොකද යුනිෆෝම් එකේ ගරුත්වය ආරක්ෂා වෙන විදිහට ඔවුන්ගේ රැකියාවේ ගරුත්වය ආරක්ෂා වෙන විදිහට ජීවත් වෙන්නට නැත්තම් මම හිතන්නේ ඔවුන්ගේ සේවාවක් බලාපොරොත්තු වෙන්න බෑ එතකොට මම හිතනවා අපේ තෘතිය රෝහලක් වශයෙන් ආසියාවේ ලොකුම රෝහල කියලා කිව්වට අපේ රුසියට ගිහලා බලපුවාම ඉට් වොස් ජස්ට් ලයික් අ කැටස්ට්‍රොෆි නමුත් අද මම ආරාධනා කරන ඔබට ගිහලා රුසියට බලන්න කියලා ඉරිස 5 ස්ටාර් හෝටෙල් කීද you must go and see right එතකොට ඒ වගේම තමයි ලොන්ඩ්‍රිය ගත්තාම ලොන්ඩ්‍රියයි CSSD එකයි තියටර් එකයි එකට කනෙක්ටඩ් ඒ සර්විසස් නමුත් මං හිතන්නේ 1960 ගණන් 70 ගණන් වල ගෙනාවු උපකරණ තියෙන්නේ. අද වෙනකොට මං හිතන්නේ අපිට හැකියාවක් වෙලා තියෙනවා, පුළුවන් වෙලා තියෙනවා. මේ මයිනස් ස්ටාෆ් එකේ අයට ඒ සුභ සාධනෙ ලබා දෙන්නට වෙනම මේ වොෂ්රූම්ස් එහෙම වෙනම රූම්ස් එහෙම හදලා වෙනම මැෂින්ස් අපි දැනටත් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. මොන ක්‍රමයකින් හරි අපි මේ කෝටි ගණන් වටින උපකරණ ගෙනාවට වොෂින් මැෂින් එක ගේන්න නම් හැබැයි ලොන්ඩ්‍රියට පාරක් ගන්න මොන හේතුව නිසා හරි අවසනාව නේද ගන්න? එතකොට ඒ කෙසේ වෙතත් ඒවා සුබදායි විදිහට සිදුවෙමින් පවතිනවා. ඊළඟට මම හිතන්නේ අර පැත්තේ ඉඳලා එලෙරිජිය හොස්පිටල් එකට එනකොට කැන්ටීන් එකක් නෙමෙයි ස්ටෝරුවක්. එළියේ තියෙන්නේ බීම බෝතලුයි බිස්කට් පැකට්ුයි. මං හිතේ වාඩි වෙලාවත් ඒකක් කොන්න බෑ. අද මං හිතන්නේ ඉතාමත්ම නිදහසේ ඒ දෙයක් බීලා සුවසේ ඉන්න පුළුවන්. මොකද ඒක ස්ටෝරුවක් නෙමෙයි ස්ටෝරුවක් පිටිපස්සේ හදලා දුන්නා වගේ. ඒ වගේම තමයි මෙඩිකල් කැන්ටීන් එක. මෙඩිකල් කැන්ටීන් එක මං හිතන්නේ මොන හේතුවක් නිසා හරි ඒක වගකීම බාර දුන්නා. I am not criticizing these two doctors but anyway it was lagging behind so many months and weeks. මම දැන් තවත් දෙයකට ඉස්සෙල්ලා ගිහින් බලනකොට මේ ඒ හිතනවායි අපේ විජේ දන්නවා. ඒ වෙලෙම මං හිතන්නේ අපි කතා කරලා ඒ වැඩේ මම කිව්වා සම්පූර්ණ වෙනකොට ඉවර කරන්න ඕනේ කියලා. මොකද වගකීමක් බාර දුන්නාම ඒ වගකීම ඉවර වුණායි කියලා වගකීම පුදුලයන්ට බාර දුන්නා ඉවර වුණේ නැති නිසා ඒකට වෙනම ඉන්ටර්වියු කරන්න වුණා. මම හිතන්නේ සම්පූර්ණ වෙනකොට ඒක කම්ප්ලීට් කරලා දෙයි. මොකද අපි අමාත්‍යාංශයට දොස් කියනෝ නෙමෙයි මුලක් කරලා අමාත්‍යාංශය කියලා කියන්නේ මුළු ලංකාවේම මේ සියල්ලක්ම කෝඩිනේට් වෙන තරම්. ඔවුන්ට ඇති තරම් ඇති බලන වැඩ තියෙනවා. නමුත් තමන්ගේ ඒ වැඩේ ඒ ඉලක්කගත අවශ්‍යතාවයන් ඉෂ්ට කර ගැනීම සඳහා ඔවුන් කරා යා යුතුයි. ඔවුන්ට
මතක් කර දිය යුතුයි මට මතකයි අපි හිටපු වෙනත් ස්ථානවල අපි වෙනම මොබයිල් සර්විසස් කරා අපි මේ මොකද හේතුව දැන් බදාදා මහජන දිනය කියලා කිව්වට මහජන දිනය ගුඟක් ආයෙනවා නමුත් දැන් මේ එනේ නයිට ප්‍රතිකාර කර මේ ප්‍රශ්න විසඳ යනවද ඇයි මේ අය ඉන්නේ මොකටද කියලා බලන සිස්ටම් එකක් නැහැ ඒක නිසා අපි වෙනම සර්වේ එකක් කරලා මොනවටද මේ අය ඉන්නේ මේක සොයාගෙන අපි ඒ ඒ රෝහල් වලට අනුබද්ධ අනුබද්ධ පොඩි ආයතනත් එක්ක අපි වෙන වෙනම මොබයිල් සර්විසස් අපි කරා ටික කාලයක් යනකොට අපේ ආයතනයේට ප්‍රශ්න විසඳගන්න එන අය මම හිතන ඉතාමත් මහවු මට්ටමක ඉන්නවා ඒ කියන්නේ මම මේ කියන්නේ ප්‍රශ්නයක් දිහා බලලා ඒ ප්‍රශ්නෙට පිළිතුරක් හොයන්නට අපිට යම්කිසි සාමාන්‍ය බුද්ධිය කියන එකක් තියෙනවා මට මතක් වෙනවා අපේ one of our professor in surgery professor බාපු බක්කර සිංහ එතුමා කියපු වදනක් යම්කිසි දෙයක් මට මතක් වෙනවා මේ වෙලාව එතුමා දවසක් කිව්වා ප්‍රශ්න අහලා මේ යම්කිසි සාමාන්‍ය බුද්ධියෙන් කියන දෙයක් Now all these medical students nowadays they are having only 5 senses. You don't have a 6 sense. That is common sense. අපි උගන් කයි common sense භාවිතා කරන අඩුයි. ඒක නිසා මම හිතන්නේ ඒක නිසාම තමයි ප්‍රශ්නේ ගැටලු ගොඩාක් වැඩි වෙලා තියෙන්නේ. මොකක් වෙලා හැමතිස්සෙම මේ vertical විදියටම දේවල් කල්පනා කරන්න බලන නිසා. කොහොමද? ඔබගෙන් මා ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. මම හිතන්නේ ඉවසන්න ඉගෙන ගත්තේ ඔබගින් කියන්නේ ලේඛ විද්‍යාවේ රෝහලේ අයගෙන් කියන එක නෙමෙයි සියලුම සෞඛ්‍ය සේවකයෝ නිලධාරී ඔවුන් එක්ක කටයුතු කරනකොට ඒ වගේම මහජන නියෝජිතයෝ මහජනතාව මෙයත් එක්ක ගනුදෙනු කරනකොට අපිට සෑහෙන ඉවසන්න වෙනවා ඒ ඉවසිල්ලටත් එක්ක තමයි අපි පඩිය හදලා තියෙන්නේ බැනු ගන්නටත් එක්ක එතකොට මම හිතනවා ඒ ඒ ඒ ඒ ඒ පණ්ඩරේ මම හිතන්නේ ඔබ ලැබිය යුතුමයි අපි ක්ෂණිකව යම් යම් තීන වල එළමුණත් ඒ සෑම දෙයක් පිටිපස්සෙම මම හිතන්නේ අපිට හිතා බැලිය යුතු කරුණු කාරණා ගොඩක් රාශියක් තියෙනවා. එහෙමනම් මා වෙනුවෙන් මම හිතන්නේ විශේෂයෙන්ම මේ කාර්යාවේදී නොයෙකුත් දේවල් විශේෂයෙන්ම මම බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ වගේ විශේෂ උත්සවයක් මට මතක් වෙනවා අර කිව් වගේ අපේ නව ජනාධිපතිතුමා ඉස්ලාම වැඩ බාර ගන්න දවසේ තිබුණු උත්සවයට රුපියල් 5000 ලු වීදම් ගුණේ මම හිතන්නේ ඒක අපි ආදර්ශයක් කරගන්නට උන අපේ ජීවිතවලට ඒ වගේම මේ උත්සවය මේ විදිහට සාර්ථක කර ගැනීමට විශේෂයෙන්ම අපේ නියෝජ්‍ය අධ්‍යක්ෂකතුමා වෛද්‍ය රත්නසිරි ඒවගේමතුමා වෛද්‍ය මහින්ද වික්‍රමරාජතුමා ඒ වගේම මගේ මේ පරිපාලනයේ සෑම සියල්ලක්ම මම තනියම කරපු මිනිහෙක් නෙවෙයි මම ඩිරෙක්ෂන්ස් දුන්නා මම උපදෙස් දුන්නා ගෙරෙනවද කියලා බැලුවා එවලුවේට කරා මේ හැම දෙයක්ම අපි කරනවා අර කිව්වා වගේ අපි සමස්තයක් වශයෙන් ගත්තාම මේ බිල්ඩින්ග්ස් උපකරණ මේ කොච්චර වුණත් මේ සොෆ්ට්වෙයාර් එක එහෙම නැත්නම් හියුමන් මැනේජ්මන්ට් එක හරියට කරේ නැත්නම් අපිට කරගන්න බෑ මොකක් දේවල් එතකොට ඒ නිසාම තමයි අපි මේ ක්වොලිටි සර්කල් ඒ වගේම අපි වි වර්ක් ඉම්ප්‍රූවමන්ට් ටීම් ස්ටියරින් ටීම් මේ හැම එකක්ම දාගෙන අපි කතා කරේ ඒක නිසා ආයතනයේ වැඩ කරනකොට ඒ ඒකකවල වැඩ කරන සුළු සේවකයන්ට පවා අපි යම්කිසි වටිනාකමක් දිය යුතුයි ඔව් සමහර විට ඒ කරන රාජකාරියේදී ඔව් උගා පරිණත පුජ්‍යලෙක් වෙන්න පුළුවන් ඔහුට සමන් දීම ඉතා වැදගත් මම හිතන්නේ අපේ මේ ක්වොලිටි ඉම්ප්‍රූවමන්ට් ටීම් එකේ වැදගත්කම ඒකයි එතකොට අර කිව්වාගේ මගේ සාමාන්‍ය රාජකාරිය කරගෙන යාම සඳහා මගේම ආසන්න අධ්‍යක්ෂක කාර්යාලයේ සිටපු සියලු දෙනාටම මා මේ අවස්ථාව කරගන්නවා ස්තුති කරන්නට වෛද්‍ය දුලානි දසනායක මහත්මිය is the MO planning and Kumari and Nishant Sendanayaka mahatmaya me aya ithamathma prabala vidiyata me karana kiyana sayama deyakma pidipassen hidiya oun ithamathma danaatmakawa sithana aya විශේෂයෙන්ම අපේ විශේෂඥ වෛද්‍යවරු ඒ වගේම අපේ අනිපොත වෛද්‍යවරු දෙදේ කාර්ය මණ්ඩලය මෙයත් එක්ක ගනුදෙනු කිරීමේදී ඔවුන් විශේෂ කුසලතාවයක් දැක්වුවා. ඒක මට ඉතාමත් පහසුවක් වුණා. ඒ වගේම එතන හිටපු කනිෂ්ඨ කාර්ය මණ්ඩලය. අපි අද දවසේ කොහොමද ඉවර කරලා තමයි යන්නේ. හෙට දවසට අපි කවදාවත් පෝස්ට්පෝන් කරන්න බැහැ වැඩක්.
ඒකට හේතුව මේ හැම ෆයිල් එකක්ම හැම කොළකැලලක්ම පිටිපස්සේ එක්ක ප්‍රශ්නයක් ගැටලුවක් එක්ක පුද්ගලයෙක් ඉන්නවා මේ පුද්ගලයා මේ ප්‍රශ්නය දුක් විඳිනවා අපි ඒක පැය 24ක් ඇතුළතදී ක්‍රියාත්මක කරේ නැත්තම් ඒ සෑම සියලු දෙයකටම මට ඉතාමත්ම ධනාත්මකව උපකාර කරන එහෙම සදාන කර සියලු දෙනාටම මා ස්තුතිවන්ත වෙනවා ඊළඟට විශේෂයෙන්ම විශේෂඥ වෛද්‍යවරු මේ සියලුම විශේෂඥ වෛද්‍යවරු it was so pleasant to work with you all ඒ කියන්නේ අනිකුත් රෝහල් වල ඉන්න විශේෂඥ වෛද්‍යවරුන්ට අවමානයක් කරන්න නෙමෙයි මට මෙන්න මේ වෛද්‍යවරයාගෙන් මට සුළු ප්‍රශ්නයක්වත් ගැටලුවක්වත් තිබ්බා කියන්න මට එහෙම කෙනෙක් නැහැ ඔබ 58ක් 60ක් නැති ප්‍රමාණයක් කරසාරලා ඉන්නවා හැම කෙනෙකුටම වුමනා වෙලා තිබුණේ අදට වැඩිය හිට හොඳා අදට වැඩිය හිට මොකද්ද දෙන සර්විස් එක කියලා මට ඉන්ඩිවිජුවලි මේ කරගෙන යන ප්‍රොජෙක්ට් ගැන ඒව තියෙන තැන මේව කියන්න කිව්වොත් තවත් ප්‍රයක් විතර යන්නේ ඉඳ එහෙම කියන්න මම යන්නේ නැහැ මේ හැම විශේෂඥ වෛද්‍යවරයෙකුටම එක ඒ ඒ අයට අදාළ ඒ ඒ ටෙක්නිකල් ප්‍රොබ්ලම්ස් ටෙක්නිකල් ඉෂුස් ඒ වගේම ඒ ඒ කරන ඒ අවුට්පුට් එක ඒ සර්විසස් වලට ඒ අය හැමතිස්සෙම අපිට ස්ටාෆ් මීටින් එකක් කියලා තියන්න හරි අමාරුයි මොකද කන්සල්ටන්ට් 60 දෙනෙක් මෙතන තියාගෙන ඉන්නවා කියන්නේ අපේ සේවාව එහෙමම කඩා වැටෙනවා සර්ජරි එහෙම අදාළ වෙනවා ඊළඟට නොඑක්ලොක් ඉන්ටර්වෙන්ෂන් ක්ලිනික්ස් නමුත් ඒ සෑම කෙනෙක් එක්කම එක ගෲප්ස් වශයෙන් ඉන්ඩිවිජුවලි ඒ ඩීල් කරන්නට අවස්ථාවක් කරගත්තා ඒක මං හිතන්නේ මා ජීවිතේ ලැබු විශාල වාග්යක් ඔබ ඔබත් එක්ක එකතු වෙලා ඒ කටයුතු කිරීමට ලැබීම ඔබට අවශ්‍ය කරන සියලුම දේවල් මං හිතන්නේ ඉදිරි අවුරුදු 10කට අවශ්‍ය කරන දේවල් දැනට මං හිතන්නේ ලේඩි විජේ රෝහලට ලැබිලා තියෙනවා විශේෂයෙන් මේ අවස්ථාවේදී නොහිටියත් මගේ හිත මිත්‍ර වෛද්‍ය පාලිත මහේපාල මහත්මයා මගේ මිත්‍රේ ඔහුත් ගම්පහ පුජ්‍යලේ එතුමාගේ අම්මා තාත්තා ඒ සියල්ලක්ම අපි කික්කුවෙන් ආශ්‍රය කරනවා ඒ සියල්ලක්ම නිසා මං හිතන්නේ අපිට එතුමාගෙන් බොහෝ දේවල් කරගන්නට අපිට ලැබුණා ඒක අපේ වාසනාවක් ඒ වගේම අපේ අනිකුත් වෛද්‍යවරු සමහර වෙලාවට මගෙන් වැඩිපුරම බැනුම් ගන්න ඇත්තේ අර සාමාන්‍ය වෛද්‍යවරු වෙන්න ඇති නමුත් තරහකට නෙමෙයි එහෙම බැන්නේ ඔවුන් සමහර වෙලාවට නිදහස ඕනෑමට වැඩිය ප්‍රයෝජනෙට අරගෙන සමහර අය රැකියාවේ වෘත්තියේ තියෙන බැරෑරුම්කම වගකීම දන්නේ නැති අය හිටපු අවස්ථාවල් තියෙනවා නමුත් ඒ අය නරක අය නෙමෙයි ඉතාමත්ම හොඳින් අවවාදයක් දුන්නාම අදා ගන්න පුළුවන් අය ඊළඟට අපේ ප්‍රධාන නිදිපාලිකාතුමිය හෙටිආරච්චි මැතිණිය සහ එතුමියගේ අනිකුත් අරගියපු බලකාය නෙමෙයි මේතරලා right එතකොට මේ ඒ ඒ සියලුම දෙනා මම හිතන්නේ ඉතාමත්ම ගෞරවණීය ලෙස මේ රාජකාරී කරගෙන යාමට එහෙම නැත්නම් අපේ නර්සස්ලා අපේ හිරිසියුරියන් හරියට පරිපාලනය කරගෙන අපේ රෝගී සත්කාර සේවාව ලේඩි විජේ රෝහලෙන් ශක්තිමත් කරගෙන යාමට අපිට වාසනාවක්. විශේෂයෙන්ම මා සඳහන් කළ යුතුයි අපි දැන් සති කිහිපයකට ඉස්සලා විවෘත කරපු අපේ නෙෆ්‍රොලොජි නියුරොලොජි යුනිට් දෙකේ අපිට නර්සස්ලා ඇත්තටම හිතියේ නැහැ අර කිව්වා. ඒ කියන්නේ මාත්මේ මේ ගැන සඳහන් කරා. ඒ අවස්ථාවේදී අපි යම් කිසි ස්ට්‍රැටජි එකක් වශයෙන් පාවිච්චි කරලා වෙස්ටර්න් ප්‍රොවින්ස් එකෙන් අපි නර්සස්ලා 30ක් ගෙනගත්ත මාස 3ක ට්‍රේනින් එකක්. හැබැයි ඒක අපි ඒගොල්ලන්ව ට්‍රේන් කරනවා වගේම ඒගොල්ලන් යම් කිසි වැඩකුත් ගන්නවා ඒගොල්ලෝ ට්‍රේන් වෙනවා ඒගොල්ලෝ ආපහු ගිහිල්ලා ඒගොල්ලන්ගේ රෝහල් වල පියකු එඩියුකේෂන් දීලා ඒතනින් මොකද අපි යම් කිසි සේවාවක් ලේඩි කියලා අමා රෝහල් වශයෙන් කරනවා නම් එහි යම් කිසි ප්‍රතිඵලයක් පේපර් එකේ ලබන්න නම් ඔවුන් ඒ පිළිබඳ සංවේදී විය යුතුයි ඒක අපි අරමුණු කරගෙන අපේ තීරණයක් ගත්තා මම අපේ දීප්ති මාත්මියටත් මෙතෙන් එන්න එක මම දැන් එතුමිය විසී ඇති ප්‍රොවින්සිය ඩිරෙක්ටර් වෙස්ටර්න් ප්‍රොවින්ස් එතුමිය ඒ වගේම චීෆ් සෙක්‍රටරි මම කතා කරා ජයන්තිට ඒ සියලුම දෙනා ඉතාමත්ම පොසිටිව්ලි අපිට උපකාර කරා දැන් අපේ යුනිට් එකත් ෆන්ක්ෂන් වෙනවා ඔවුන් අධ්‍යාපනයකුත් ලබනවා අද උදේ මම හිතන්නේ විශාල ධන පරිත්‍යාගයක් අපිට ලැබුණා කාඩියෝතොරසික් බෝඩ් එකට from 306B1 district governor ඇවිල්ලා that ladies committee lions ladies එතකොට they donated about 4 million worth of stainless steel bedside lockers and specially designed beds and some other gadgets එතකොට ඒ අවස්ථාවේදී මම හිතන්නේ ડોક્ટર මොලිසිංහත් මෙතන ඇති නමුත් අවාසනාවක තරම අපිට ඒවා සියල්ලක්ම ලැබිලා සියල්ලක්ම සම්පූර්ණ වෙලත් අපිට අවශ්‍ය නර්සස්ලා අපිට මයිනස් ස්ටාෆ් එක නැති නිසා මේක පටන් ගන්න බෑ. ඒක තමයි අපේ රටේ ප්ලෑනින් එක.
एक मंगिताने एवा अभी जाति के मार्ग में एवा हदा करने टेबल वा नमूद मंगिताने मामा कार्पुना करा अभी वाइट दे रास्ते सिर मार्ग में जोजना करा वाइट दे महेंद्र मुनसिंह मार्ग में अट एवा के मध्य दे पालिका तुम्हें अट मिशन थी ये बोर्ड के तेंत के नहीं लहारी मेरा फंक्शन नकलते हैं मन मेरा निकाम कुर्मंग गुहावल बेरवा ये न विधि इधर संपत्ति ये न विधि ताकि मेरा पटांगामु मुकदर अभी सारा संपूर्ण नेला सीर सीयक में सीरु में देवल संपूर्ण करला सेवे नमः देने का एक मंगेला न्यासा दान तो बोलते अमावरिंग हरिये मकरगत तो अभी इस तरह डे नव मास तुला हाथ रखें अभी डे आवश्य नर्सेस ला लेंगे इन्हें डे अन्य कुछ अपे प्रोफिटेन सप्लीमेंट टू मेडिसिन पीएसएम ग्रुप पे कर अपे ये आया सीरो दे नाम मामे अवस्था वेदी चीजें मता करना सुनील मात में ये पावसिस अपे सुनील दे नाम पावसिस जाली मात में ये सीरो दे नाम इतामत में आदरें करनावे मता करना ये सीरो अवस्था वेदी में सहायक दे दूना ये वाके में भाई दे आयशा लुकुपाल सूरी मात में इतनी है माँ मटे मता कुना मुकदे अपे में गमने अंदर का शक्तियाँ कुछ मंगेतने आयशा इकवेलाव के मोर चला ही दिया इकवेलाव का एमओ एमसीए चला ही दिया इतापटा दें इतनी है सीस कम्युनिटी फिशिशन नाउ डूइंग नेशनल ड्यूटी इतापटा में सेम सीरो देने देने कुम में गमने अंदर का किसान शक्तियाँ कुना मुकदे अभी नोएक नोएक बाद एक मासे यंग किसी सेवा वक अभी डे मटे मटे के अंद मामा कर बुद्धि आपने नहीं मटे करवाने डे करवा करने डे कल्पना करने कर करने डे ऊपर सीरु देने के में मिलन नोएडिया एसीरु देना होगा मामा गंपा किसी में कहने को टेस्टर में आराधना वक करें नहीं मुकदे आप एसीटी फैसिलिटीज में था ना ये वाके मामा त्यान से ये मां आराधना वक करें नहीं वो मस इलेक्टर डायट इतना ही मत हुए मिथन मंगेता नहीं मैं विशाल उसे व्यक्त आवश्यक है कि नहीं समझी सा ये तो बोलता ये लंगटा आपे अन्य कुछ कार्य मान ले आपे स्पीच थेरेपिस्ट ला ये लंगटा आपे फिजियोथेरेपिस्ट फार्मासिस्ट ईसीजी रिकॉर्डिस्ट ये लंगटा वोकेशनल ट्रेनिंग एआई थेरेपिस्ट ला मेसिरु दिनामत माइतामत मातरें मतक करना ये वाके में अभी कनिष्ठ कार्य मंडले ओसी मातरु मेसिरु दिन एक मरी ये दुर मातरु ये वाके में मगे ये दुरा सफीर मैं तो माही ना बिठवा से माह निरुपात नहीं था तुम सी एड पास दवा से मंगीता ने वाहने एकम एक अल्पनी तक तरमत ऊरण ने तो वाहने पदवन इतामत मतक करिए दुरे अध्यक्ष के वर्या वर्षी नीन वर्तमान गंप दोपहर वाले
මේ IT system එකේ ලොකුම project එක මම MOU කාසන් කරේ professor ayapat එක්ක professor ayapat එක්ක he was the advisor to the president IT advisor to the president මම හිතන්නේ ඒ අවස්ථාවේදී ඒකත් මම ගත්ත bold decision එකක් මම හැබැයි පොඩ්ඩක් study කරලා ඒක කරේ මොකද ලංකාවේ කොහෙවත්ම ඒ ඒ වෙනකොට ඒ system එක introduce කරලා තිබ්බේ නැහැ අද වෙනකොට මම හිතන්නේ අවුරුදු 3ක් සම්පූර්ණ වුණා රෝහලට රෝගියෙක් පැමිණුණාම වෛද්‍යවරයා ඉස්සරහ වාඩි වුණාම ඒ සියලුම දේවල් diagnosis මේවා ඔක්කොම barcode වලට දාලා register කරලා මේ දැන් පහුගිය visit වල කොළ කෑලි හොයන්නේ නැහැ පිටිව කරපුවාම සියලුම history එක මේක එනවා අපිට involved patient වලත් ඒ facility එක තියෙනවා නමුත් යම් යම් liabilities legal liabilities ඉන්නයි ඒකෙන් කරගන්න බැරි වුණා ඒ system එකම තමයි අපි OPD එකේ මේ වෙලාව වෙනකොට ඒ basic communication facilities උත් අපි හදලා තියෙනවා ඒ වගේම out patient department එක අර කියනවා වගේ එනකොට ඒකේ ඇත්තටම වශයෙන්ම අපිට යම් කිසි විදියක විතර විදියක් තිබුණා වැරදි විදියට අපි සර් අවුරුදු 30ක් තිස්සේ මේක කරනවා ඒකෙන් මේක වෙනස් කරන්න බෑ එහෙම තමයි අපි උගක් වෙලා හිටියේ වෙනස් වෙන්න තියෙන ප්‍රශ්නේ ඒක නිසා තමයි මේ chain management කියන්නේ කොහොමද අපි ඩයරියා යුනිට් එකක් කියලා අවුරුදු 30ක් තිස්සේ කරනවා ඩයරියා හැදෙන්න මොනවද කොහෙන්ද එන්නේ මේක නවත්තන්න ක්‍රමයක් බලන්නේ මගේ ජීවිතේටවත් එහෙම ඩයරියා හැදිච්ච ලෙඩු පොරකට තරක් මම දැකලා නැහැ ලෙඩු විදිය රෝහලේ තරක් මට මගේ රෝහල් වල කිසිම තැනක මම දැකලා නැහැ කොහොම හරි මට යන්නේ ඉස්සලා ඩයරියා යුනිට් එක වහන්න පුළුවන් වෙච්ච ගැන්න මම ලඟු ජයග්‍රහණය ඒක කාටවත් චැලෙන්ජ් එකකට කරපු දෙයක් නෙමෙයි මොකද ඒක ලේඩිජේ රෝහලට ලැජ්ජාවක් ඒකයි ඒක තේරුම ඉතින් කොහොම හරි අපි නොඑක් නොඑක් ෆැසිලිටිස් අපි එක දැන්න ගත්තා මොකද මේ පදිංචිලා ඉන්න තැන වෙනස් කරනකොට යනකොට අධ්‍යක්ෂකතුමාට ගෙදර යන්න වෙයි මොකක් වෙලාවට මේ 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 වෘත්තීය සමිති ක්‍රියාමාර්ගෙ ඉන්න මොකද මොකක් වෙලාවට එහෙම තමයි වෙන්නේ නමුත් මොන හේතුවක් නිසා හරි අපිට ඒක කන්වින්ස් කරන්න පුළුවන් වුණා අපි මේ ඉදිරි ගමනේ යන්න නම් සම්බන්ධයෙන් යන්න නම් මේ වෙනස අවශ්‍යයි කියලා ඒ සෑම දෙයකටම ඔබ ඉතාමත්ම සංවේදීව සහයෝගයෙන් අරමුණු කන් දීලා ඒවට ඉතාමත්ම ධනාත්මක ප්‍රතිචාරයක් දැක්වීම ගැන ඔබ සියලු දෙනාටම විශේෂයෙන්ම බාහිර රෝගියන්සේ අපේ දෙවි සොයවිලිය ඒ වගේම රුහුණු පෙරලිකාර චරිතයක් වුණාට බොහොම වැඩකාරී මෙයන් සහයෝගයෙන් මම මතක් කරනවා ඉතින් ඒක නිසා ඉදුමිය වොලන්ටියරි ඇවිල්ලා PCU එකේ ඉන්චාර්ජ් කම මම ගන්නා චිත්‍රගේ අධීක්ෂණය යටතේ කර කිව්වා ඒ වගේම මෙව රෝහලේ ඉන්න සෑම ඒකකයක්ම බාර වෙන්න අපේ දෙවි සොයවිලිය ඔබ ඔබ ඇත්ත වශයෙන්ම මෙව රෝහලට විශාල ශක්තියක්. ඒ සියලුම ඒකකවල ප්‍රධාන දෙවි සොයවිලිය මා ඉතාමත්ම ආදරෙන් මේවට සිහිපත් කරනවා. මොකද මේ පොලිටි සර්කල් ප්‍රොජෙක්ට් එක අපේ මහින්ද මහත්මයාත් එක්ක එකතු වෙලා ඒක කෝඩිනේට් කරගෙන ඒ යන ගමන මම හිතන්නේ මේකත් වැඩි කරොත්. මොකද අධ්‍යක්ෂක මාරුණා කියලා, ඒව මහත්තයා මාරුණා කියලා, CNO ගියා කියලා, එක අය මාරුණා කියලා රෝහල සදාකාලිකවම දවසෙන් දවස ඉදිරියට යන්නට අවශ්‍යයි. ඒ මොනක් විතරයි අපේ ආර්ථිකය දියුණු වෙන්නේ අපේ රෝහල දියුණු වෙන්නේ මේ වගේ තමයි අපේ රටේ සෞඛ්‍ය දියුණු වෙන්නේ එහෙම නැතුව අපි ඔය යන්නන් වාලේ අපි මේක පරිගන්න තැනක් විදියට විතරක් හිතුවත් එහෙම ඒක වැරදි මම ඉතින් සමහර වෙලාවට මම විවේචනාත්මක කියනවා නෙමෙයි විශේෂයෙන්ම සමහර යුනිට්ස් තිබුණා ඒ යුනිට්ස් වලින් මොනවද වෙන්නේ කියලත් මට මහ විශාල මේ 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 ප්‍රශ්නයක් උනා ඇත්ත වෙනවා අපු දවස්වල නමුත් ඒ සියල්ලක්ම වෙනස් කරලා ඒවා ප්‍රතිසංවිධානය කරගන්නට ඔබ අවනත වීම ගැන ඔබේ මානසිකත්වය වෙනස් කිරීම ගැන ඔබේ ආකල්ප වෙනස් කිරීමට ඔබ දක්වපු සහයෝගය ගැන මම ඉතාමත්ම සතුටින් අද කතා කරනවා. එහෙමනම් මම හිතන්නේ කියන්න බැරි විශේෂයෙන්ම ඊළඟට මම සඳහන් කරන්නේ අපේ අධ්‍යාපනය ලබා දෙන අපේ ටීචර්ස්ලා 4-5 දෙනා ගැන. ආපු දවසේ ඉඳලා අතන මෙතන රස්සියා දුවේ ඉන්නවා තරත් මම යන්න පැය ගානකට ඉස්සෙල්ලා හරි යම් කිසි තැනක් ඒගොල්ලන්ට වාඩි වෙලා රස්සාව කරන්න තැනක් දෙනවමයි. ඒක කළ යුතුමයි මොකද හේතුව නැත්නම් මේ සේවාව අභාවයට යනවා මේ රෝහල. හේතුව ඒගොල්ලන්ගේ සුපීරියස්ලා ඇවිල්ලා ඒ අත් එක කතා කරගන්න වාඩි වෙන්න තැනක් නැහැ. බොහොම තාවකාලික තැන්වල තමයි ඉන්නේ. එතකොට උන්ට ගෞරවණීය විදිහට උන්ගේ සේවාව සැපීම සඳහා අනිවාර්යයෙන්ම අපි තැනක් සකස් කළ යුතුයි. ඔවුන් විශාල සේවාවක් කරනවා, නිහඬ සේවයක් කරනවා. ඔවුන් ඉතාමත්ම ආදරෙන් මා මේ අවස්ථාවේ සිහිපත් කරනවා. ඔබ ඊළඟට අවුරුදු වල එන අයවත් උනන්දු කරවන්නට ලේඩිජේ ළමාරෝහලේ මේ නිදන්ගත රෝගාබාධ chronic illnesses අයට අධ්‍යාපනයක් ලබා දීලා ඔබ දකින්න පුළුවන් විශේෂ විශිෂ්ටත්වයක් කරා අපි රැගෙන ගියා. ඒ කියන්නේ අපේ ආදරණීය දරුවෙකුට
ඉහළම ලකුණු 184ක් ලකුණු ලබා ගන්නට ඉරන්බාරේ සින්ඩම් වලින් හැදිලා මාස 6ක් 7ක් 8ක් වගේ ප්‍රමාණයක් කාලයක් මෙතන හිටපු ඒ දරුවා මම හිතන්නේ අද සතුටින් ඔහුගේ අධ්‍යාපනය ලැබුණා ඇති ඔබ විශේෂයෙන්ම මම මේවට සිහිපත් කරනවා ඒ වගේම අපේ මේ ස්පෝර්ට්ස් මෙඩිසින් කරන එම් වල දෙන්නේ මාත් එක පොඩ්ඩක් අමනාප වෙලා ඇති නොයෙකුත් හේතු නිසා මම ඒ ඇත් මේ කොරිඩෝ එකක් ආසේ තමයි ලෙඩු බල්බලීසි මම හැබැයි දාපු දාපු දැන් තුන හතරක මෙයට යන්න වුණා කොහොමද ඒ ඇටත් අපි ස්ථානයක් සලසලා දෙනවා මොකද නිකම්ම නිකම් යම් කිසි සේවාවක් පටන් ගන්නකොට අපි අතේ තියෙන රිසෝර්සස් වලින් අපි පටන් ගන්න එක ඇත්ත නමුත් සදාකාලිකව වුණ එහෙම ternary හිටි සිටිය යුතු නැහැ වුණ අනිවාර්යයෙන්ම ගෞරවණීය විදියට ඒ සේවාව සැපීම අපි පරිපාලකයන් වශයෙන් අපේ අයියර නිලධාරීන් වශයෙන් අපි යුතුයකම එමනම් මම හිතනවා මට කතා කරන්න මතක් වෙච්ච මම සාමාන්‍ය ලියාගෙන කතා කරන පුද්ගලෙක් නෙවෙයි මම කල්පනා කරලා අවසාන කතාවක් මම ලියන්නේ නැහැ කියලා ඒක නිසා කනගාටු වෙනවා මම ගැන මට ආද කියන්න සිද්ධ වුණේ මම ගැන වෙන කෙනෙක් නැහැ කියන්නේ මගේ මට මතකයි මට මතක් වුණා දැන් දවස් 4ක් 5ක ඉස්සෙල්ලා මගේ පන්තියේ ඒ ලෙවල් ක්ලාස් එකේ ඉඳපු 10 දෙනෙක් එක පොඩි ගෙට් එකකට ගිහින් තිබුණා දවස් 3ක ඉස්සෙල්ලා එතකොට එක යාළුවෙක් ගෙනල්ලා තිබුණා මේ පහේ හයේ පන්තිවල කියවපු පොත්වල ලස්සන පිටකවද දාන ඒක තමයි අපේ අතීතය ඔහු ඒවා ඉඳාපත්ම ආසාවෙන් පෙරලා පෙරලා පෙන්නකොට ඔබ එදෙන්ද යනවා ඒක තමයි ඉතිහාසය ඒක තමයි මේ වගේ තමයි මේ සුන්දර දවසක් අපි ජීවිතේ ආපහු ගෙන බලනකොට සුන්දර විදියටම මට සී ගන්නන්න පුළුවන් වෙයි ඒ වගේම දැනට පැයක් කීපයක ඉස්සලා අද උදේ තිබුණු මේ ෆන්ක්ෂන් එකකදී යම් කිසි පුජ්‍යලෙක් මාව දිහා බලන් ඉන්නවා ඊට පස්සේ මම හිටපු හෝල් එක හිටපු කාමරේ මේවා සියල්ලම උඩ මතකයි හැබැයි මට ඔබ අඳුර ගන්න බැරි වුණා ඔහු නමින් ගාමිණී ජයදේව एग्रीकल्चरिस्ट आवश्यक අර කිව්වාගේ අර පොලිටි සර්කස් වලට මමත් පුජ්‍යලිකව සහභාගී වෙලා එයත් එක කතා බහ කරනවා ඒ වගේම මම ඉත පිළිත්ින් කම්ප මම ඉතන්නේ හතරක් පහක වැඩි තිබුණා ඒ වගේම විශේෂ ධර්ම දේශනා පැවැත්වුවා දන්සල් පැවැත්වුවා ඊළඟට සංගීත සංදර්ශන පැවැත්වුවා දැන් මේ වගේ මේවා තමයි යම් කිසි ආයතනයක ජීවමාන තත්ත්වය ඒව මගින් මම ඉතන්නේ රෝහලේ ඉන්න නොයෙකුත් කාර්යමණ්ඩල වල අතර සෝදශීලීත්වය කොට නැගෙනවා මේවා ඉදිරියටත් ඒ විදිහටම කරගෙන යන්න පුළුවන් අද මේ අය වගේම අපේ අම්මගේ පරිපාලන නිලධාරීතුම වියසිංහ මහත්මයා ඔහු ඉතාමත්ම මම හිතන්නේ තව අවුරුදු 15ක් විතර සේවය තියෙන තරුණ කොල්ලෙක් එතුමත් මම හිතන්නේ අර කිව්වා වගේ මට ඒව කෙනෙක් නැති අපේ දයසේන මහත්මයාත් මෙතන ඉන්නවා ආ දයසේන මහත්මයා ගිහිල්ලා සුමාන ගණන් මට ඒව කෙනෙක් ඉදිරියට එතකොට ඒව ඉන්නවා නමුත් එන්න මොකද පොඩක් අර බලනවනේ මේ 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 මොකද ඒකට කියන්නේ මුට්ටිය දාපුවා කියන්නේ නේද එතකොට දැන් එතුමාට මම ඊට පස්සේ විනාඩි දෙක තුනක් කතා කරා මම හිතන්නේ එතුම පෞද්ගලම එතකොට එතුමාත් මම හිතන්නේ දුර ගමනක් යන්න පුළුවන් පොද පරිපාලන නිලධාරි මහත්මේ මම හිතන්නේ විශේෂයෙන් මට එහෙම කෙනෙකුගේ නමක් සඳහන් කරන්නට අමතක වුණා කියලා මම හිතන්නේ ඉතලක් කියමින් ඉන්න සුනිල් ඉන්නවා ඊළඟට අපේ විශේෂඥ වෛද්‍යවරු සීව දෙනාම ඉන්නවා ඔබ යන ගමන මම හිතන්නේ දීර්ඝිය ළමා රෝහල දවසින් දවසම සම්වර්ධනය වෙලා මෙය මුළු ලෝකයේම ආදර්ශමත් ළමා රෝහලක් බවට පත් වේවා ඒ වගේම අපි දැනට ටිෂු බැංක් කරගෙන යනවා
සඳහා MOU වසන් කරලා තියෙනවා රොටරියන්ස්ලත් එක්ක ඊළඟට මේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් පටන් ගන්නට ටෙන්ඩර් කෝල් කරලා තියෙනවා ඒවා රීටෙන්ඩර් කරන්න කියලා යනවා මම හිතන්නේ සුමානිකන්ද ඒ වැඩේ පටන් ගන්න පුළුවන් ඊළඟට ડોක්ටර් මාලා මෙතන ඉන්නවා බෝන් මැරෝ ට්‍රාන්ස්පෝර්ට් යුනිට් එක පටන් ගන්න ඕන කරන සීලුව රීලොකේට් කරලා ඉවරයි කොරිඩෝස් හදලා මේ මයිනස් ස්ටාෆ් එකේ වාරි රීලොකේට් කරලා ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එක වෙනත් තැනකට රීලොකේට් කරලා ඒක මම හිතන්නේ ඒ වැඩේ පටන් ගන්න පුළුවන් මම හිතන්නේ එහෙම බලනකොට අපිට අපි සීලු දෙනාටම මට විතරක් නෙමෙයි ඔබ අප සීලු දෙනාටම අද මේ දවසේ වර්තමානයේ ජීවත් වෙන අපි සීලු දෙනාටම සතුට වෙන්න පුළුවන් කාල වකවානුවක් අපි ගත කරා කියලා මා සතුට වෙනවා ඒ වගේම ජීවිතේ සතුටුම දවසක් වශයෙන් අද ගත කරන්නට ලැබීම ගැන මා මතක් වාසනාවක් කර ඇති බව මට හැඟෙනවා එහෙමනම් දැන් කතා කර ඇති ඒක නිසා ඔබ සීලු දෙනාටම ඉතාමත්ම ඔබගේ පෞද්ගලික ජීවිත සාරා ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා ඔබගේ සියලුම වැඩ කටයුතු දිනෙන් දිනම දියුණු වෙලා හොඳ රෝගී සත්කාර සේවාවක් කරගෙන යාම සඳහා ඔබට හොඳ මානසිකත්වයක් ගොඩනැගීවා ඒ වගේම මෙතරට ඊළඟට එන අධ්‍යක්ෂකතුමාට උපරිම සහයෝගය මටත් වඩා උපරිම සහයෝගයක් ලබා දීලා මේ රෝගල දියුණු හිමිපෙත්ත කරගෙන යන්නට සහයෝගය ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරමින් ඔහු අද දවසේ ඉඳන් අමාරුවේ කියලා මට දැනු දුන්නා ඊළඟට මම හිතනවා ඒ මා ඉන දවසේ ඒ පෙන්නපු තිරිනාට්‍ය පෙන්වන්න ලැබුවේ ඒක පස්සේ එක දවසක් පෙන්වන්න තියාගන්න එතකොට ඔබ සියලු දෙනාටම නැවත වරක් ස්තුතිවන්ත වෙමු මා නියඳ වෙනවා බොහොම ස්තුතියි